right. Shall we go for a cup of tea? අපි තේ එකක් බොන්න යමුද? right. එහෙනම් අද අපේ මිනිට් වීඩියෝ එකෙන් අපි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ shall කියන පදේ පාවිච්චි කරලා බොහොම ලස්සනට ඉංග්‍රීසි වලින් කතා කරන හැටි. shall we go? අපි යමුද? shall we go for a cup of tea? අපි තේ එකක් බොන්න යමුද? shall we go out for the dinner? අපි dinner එකට out එකකට යමුද? එහෙනම් මෙන්න මේ shall කියන පදේ පාවිච්චි කරලා SHALL shall මේ shall කියන පදේ පාවිච්චි කරලා අපිට බොහොම ආචාරශීලී suggestions යෝජනාවන් අපිට කරන්න පුළුවන්. මේ shall කියන පදය සාමාන්‍ය ඉංග්‍රීසි ව්‍යවහාරයේ භාවිතා කරන්නේ බහුතරයක් I සහ we කියන දෙන්නත් එක විතරයි. එහෙනම් I කියන්නේ මම, we කියන්නේ අපි, shall we, shall I come? මම එන්නද? ඔන්න ඔය විදිහට shall කියන පදේ පාවිච්චි කරලා ඔයා ඉදිනදා කතා කරන වාක්‍යයන් වලින් ඔයාලට බොහොම ආචාරශීලී ලස්සන වාක්‍ය හදාන්න පුළුවන්. shall we go, shall we do that, shall we watch a movie අන්න ඒ වගේ වාක්‍ය කොට හදා ගන්න පුළුවන්.